බලන්නේ.
ඒකේ මොනවද ඔච්චර හොයන්නේ? අර ලොකු බත් බන්දේසිය නෑනේ. ඒකද? ඒක බින්දලා දිවිලා මං අරහෙන් දැම්මා. බින්දුන නම් කියන්න එපා මල්ලි. මං එකක් ගේනවනේ. ඉන්නකො මං ඔයාලට බන්දේසියක් ගෙනත් දෙන්න. මේන් අක්කේවාට බන්දේසියක්. බතුයි මාළුයි දෙකම දාන්න පුළුවන්. තවත් මොන හරි තියනවද?
පස්සනේ හදලා තියෙන්නේ. තව දෙනුන් තියෙනවා දාගෙන කන්න.